ආයුබෝවන් සුබ දවසක්. ඔබ දැනටමත් දන්නවා ට්‍රැවල් ශ්‍රී ලංකා අපේ YouTube නාලිකාවෙන් ලංකාවේ ඓතිහාසික වටිනාකමක් ඇති විවිධ ස්ථානවල සිදු කරන සංචාර මෙන්ම විවිධ වගා ක්ෂේත්‍රවල සිදු කරන සංචාරත් ඔබට ඉදිරිපත් කරනවා කියලා. අද මම ඇවිල්ලා ඉන්නෙත් ඒ වගේ වගාවකට. අද මම ඇවිල්ලා ඉන්නේ ඔබට පේනවා ඇති කරවිල වගාවකට. අද මම මේ වගා භූමියට පැමිණීමට ප්‍රධාන හේතුව මේ වගාව සිදු කරන ආකාරය පිළිබඳ ඔබට පහදා දීමට නෙවෙයි. කරවිල වර්ග දෙකක, ඒ කියන්නේ කරවිල ප්‍රභේද දෙකක හොඳ සහ නරක ඔබට පැහැදිලි කර දීමටයි. මේ වගා භූමියේ ප්‍රීති කියන ප්‍රභේදය සහ පාලි කියන ප්‍රභේදය යන ප්‍රභේද දෙකම වගා කරලා තියෙනවා. නිවැරදිව කොහොමද කරවිල වගාවක් සිදු කරන්නේ කියන එක සම්බන්ධයෙන් මුල ඉඳලා පියවරෙන් පියවරට අපේ රාජාංගනය කොල්ලෝ කියන YouTube channel එකේ මම අන්තර්ගත කරලා තිබෙනවා. නිවැරදිව කොහොමද කරවිල වගාවක් සිදු කරන්නේ කියන එක සම්බන්ධයෙන් එම වීඩියෝ බලන්න කියලා මම සියලු දෙනාට ආරාධනා කරලා සිටිනවා. මම හිතනවා මේ වෙනකොට ගොඩක් අය ඒක බලලත් ඇති කියලා. නොබලපු කෙනෙක් ඉන්නවනම් මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ උඩ කාඩ් එකක් විදිහට මේ වීඩියෝවේ ලින්ක් එක දාලා තියන්නම්. ඉතින් අද මම ඇවිල්ලා ඉන්නේ පාලි සහ ප්‍රීති කියන ප්‍රභේද දෙකේ හොඳ නරක ගුණ අගුණ මොනවද වඩාත් හිතවන්න යෝග්‍ය කියන එක ගැන සොයා බලන්න. මේ වගාවේ තව උපරිම මට්ටමට ඇවිල්ලා නැහැ. සාමාන්‍ය මේ වගාව දැන් මාස දෙකමාරක් 3කට ආසන්න වයසක් වෙනවා. කරවිල වගාව උපරිම අවස්ථාවට වර්ධනය වුණාම මේ ඉහළින් දක්වා ඇති ලනු සම්පූර්ණයෙන්ම වැහෙන ආකාරයට කරවිල වර්ධනය වෙනවා. මේ ඔබට දක්නට ලැබෙන කරවිල බේසමේ සුදු පැහැයට ටිකක් දිගට තියෙන්නේ පාලි කියන ප්‍රභේදය. ඊට අමතරව කළු පාටට ටිකක් කොටට තිබෙන්නේ ප්‍රීති කියන ප්‍රභේදය. මේ තිබෙන්නේ පාලි කියන ප්‍රභේදය. සාමාන්‍යයෙන් පාලි කියන ප්‍රභේදයේ අස්වැන්න වැඩි, දිගින් වැඩි, ගෙඩිය ටිකක් සුදු පාටට හුරුයි. හැබැයි දැන් මේ පාලි කියන ප්‍රභේදයට ලෙඩ වෙන ප්‍රවණතාවය වැඩි. මේ ඉන්නේ කරවිල කරල් කන පණුවේ. ප්‍රභේද දෙකටම මේ පණුවගේ හානිය නම් පොදුයි. ඔබට පේනවා ඇති මේ පණුව මේ කරවිල කරලේ තැන් තැන් ආහාරයට අරන් තියෙන ආකාරය. මේ තියෙන්නේ ප්‍රීති කියන ප්‍රභේදය. ගෙඩි වලින් ප්‍රමාණයෙන් කුඩයි. අස්වැන්න සාමාන්‍යයෙන් පාලි කියන ප්‍රභේදයත් එක්ක බලද්දී අස්වැන්න අඩුයි. හැබැයි ලෙඩ වෙන ප්‍රවණතාවයේ ලෙඩ වලට රොත්තු දීමේ හැකියාව පාලි කියන ප්‍රභේදයත් එක්ක බලද්දී මේ වගේ වැඩි. මේ තියෙන්නේ ප්‍රීති කියන ප්‍රභේදය. ගෙඩි වලින් ප්‍රමාණයෙන් කුඩයි. අස්වැන්න සාමාන්‍යයෙන් පාලි කියන ප්‍රභේදයත් එක්ක බලද්දී අස්වැන්න අඩුයි. හැබැයි ලෙඩ වෙන ප්‍රවණතාවයේ ලෙඩ වලට රොත්තු දීමේ හැකියාව පාලි කියන ප්‍රභේදයත් එක්ක බලද්දී මේ වගේ වැඩි. අද වෙන විට පාලි කියන ප්‍රභේදයේ ග්‍රෑම් 100ක ටින් එකක් රුපියල් 10000ක් විතර වෙනවා. හැබැයි ප්‍රීති කියන ප්‍රභේදයේ ග්‍රෑම් 100ක ටින් එකක් 13800ක් වෙනවා. මේ ප්‍රභේද දෙකේම අස්වනු නෙලන්න පුළුවන් කාලය සමානයි. පාලි කියන ප්‍රභේදයට කොළ කොඩ වෙන රෝගය බලපානවා. හැබැයි ප්‍රීති කියන ප්‍රභේදයට එම රෝගය බලපාන්නේ නැහැ. සාමාන්‍යයෙන් ලෙඩක් නැතුව මේ ප්‍රභේද දෙකේම ටින් එක ඒ කියන්නේ ග්‍රෑම් 100 විතර වගාවක් කරගන්න පුළුවන් නම් හොඳින් වර්ධනය වූවායින් පසුව සාමාන්‍යයෙන් පාලි කියන ප්‍රභේදයෙන් එක මුරයකට කිලෝග්‍රෑම් 300ක් විතර අස්වැන්නක් ලබා ගන්න පුළුවන්. ප්‍රීති කියන ප්‍රභේදයෙන් එක මුරයකට කිලෝග්‍රෑම් 200ක විතර අස්වැන්නක් තමයි ලබා ගන්න පුළුවන් වෙන්නේ. මේ ප්‍රභේද දෙකේම අස්වැන්න මාස 2මාරක් 3ක් විතර නෙලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේ වගාවක් හිටවපු දවසේ ඉඳලා මාස 5ක් විතර කාලයක පවත්වාගෙන යන්න පුළුවන්. කොහොමද කරවිල වගාවක් නියමාකාරයෙන් පවත්වාගෙන යන්නේ කියන එක සම්බන්ධයෙන් අපේ රාජාංගනය කොල්ලෝ කියන channel එකේ වීඩියෝවක් අන්තර්ගත වෙනවා. එම වගාව සිදු කරන්නේ මේ ප්‍රදීප් මල්සංක මහත්තයාම තමයි. ඉතින් මම ආරාධනා කරනවා මේ වීඩියෝව සම්පූර්ණයෙන් බලලා කොහොමද වගාවක් සිදු කරන්නේ කියන එක සම්බන්ධයෙන් අත්දැකීම් ලබා ගන්න කියලා ඔබ සියලු දෙනාටම. මේ කරවිල වගාව තව මාසයක් විතර ගත වෙනකොට මෙහි උපරිම අවස්ථාවට ළඟා වෙනවා. ඒ කියන්නේ මේක සම්පූර්ණයෙන්ම මේ ලණු උඩ කරවිල වැල් ගමන් කරනවා. ඊට පස්සේ මේ ඇතුළට කොටුව ඇතුළට කරවලයි. එම උපරිම අවස්ථාවට ළඟා වුණාම සාමාන්‍ය මේ ටින් දෙකක් හිටවලා තියෙන ආසන්නයෙන් කිලෝග්‍රෑම් 500ක විතර අස්වැන්නක් ලබා ගන්න පුළුවන් කියලා මෙතුමා මට සඳහන් කරා. ඉතින් ඔබත් කරවිල වගා කිරීමට බලාපොරොත්තු වෙනවා නම් මේ ගැන සම්පූර්ණයෙන්ම දැනුවත් වෙලා මේ ප්‍රභේද දෙකෙන් තමන්ට වගා කිරීමට සුදුසු මොන ප්‍රභේදයේද කියන එක දැනුවත්ව වගාවට යොමු වෙන්න ඕන. අස්වැන්න වැඩියෙන් ලැබෙනවා කියලා පාලි ප්‍රභේදය හිටවලා ලෙඩක් බැරි වෙලා හරි කොටුවට ලෙඩක් ආවොත් ඒක වළක්ව ගන්න ටිකක් අමාරු වෙනවා. ඉතින් ප්‍රීති කියන ප්‍රභේදයට හිටවලා ඒකේ අස්වැන්න අඩුයි. ඒක අස්වැන්න අඩු නිසා ලැබෙන ආදායමත් අඩුයි. ඉතින් මේ දෙකම සම්පූර්ණයෙන් බැලන්ස් කරලා ඔබට ගැලපෙන්නේ මොන ආකාරයේ ප්‍රභේදයේද කියන එක ඔබ තීරණය කරගන්න ඕන.
ප්‍රීති කියන ප්‍රභේදයට ලෙඩ නැතුව මොනේ මොකද මේ අපේ රටේ තියෙන කාලගුණ දේශගුණ තත්ත්වය විශ්වාස කරන්න අමාරුයි. ඒක නිසා සමහරට ප්‍රීති කියන ප්‍රභේදය හැදුවත් නිතරම තද වැසි වැටෙන්න ගත්තොත් ඉතින් මේ වගේ වගාවලත් කහ වෙලා විනාශ වෙන්න ඉඩ තියෙනවා. ප්‍රීති කියන ප්‍රභේදයක්. ඉතින් Tamanට ගැලපෙන්නේ මොන ආකාරයේ කරවිල වගාවකට සුදුසු ප්‍රභේදයක්ද කියන එක ඔබ තීරණය කරගන්න ඕන. මම මේ ගෙනපු වීඩියෝ එකත් ඒ සඳහා ඔබට පිටුවහලක් වෙන්න ඇති කියලා මම හිතනවා. මේකේ මේ වගාව පිළිබඳ වැඩිදුර විස්තර බලන්න ඕන නම් මම ලින්ක් එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ වීඩියෝ එක නරඹන ලෙස මම ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් තවත් සංචාරක ස්ථානයකදී ඉදිරියට හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.